ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Treats YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට අරගෙන ආවේ අපේ ශරීරයට ගොඩක් ගුණදායක වන බීම වර්ගයක්. ඒ තමයි නිල් කටරොළු බීම. අපි බලමු ඒවට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. වතුර, නිල් කටරොළු මල්, අවශ්‍ය ප්‍රමාණයට සීනි, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, දෙහි බිංදු 2ක් හෝ 3ක් පමණ, කසකසා ඇට. මුලින්ම මම කටරොළු මල් අරගෙන ඒකේ මණිපත්‍රය මෙන්න මේ විදිහට ගලවලා අයින් කර ගන්නවා. අද මම අරගෙන තියෙන්නේ පෙති කිහිපයක් තියෙන කටරොළු මල් සහ පෙති ගොඩක් තියෙන මල්. මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒකට වතුර ටික දාගන්නවා. වතුර ටික උතුරනකම් තියාගන්න ඕනේ. වතුර ටික උතුරනකම් මම මල් ටික මේ වගේ කෝප් එකට දාලා තියාගන්නවා. වතුර ටික මේ විදිහට උතුරනකොට මම ලිප ඕෆ් කරනවා. ඊට පස්සේ මම වතුර ටික අර කලින් මල් දාගත්ත භාජනයටම මේ විදිහට දාගන්නවා. මේ විදිහට වතුර දාගත්තට පස්සේ විනාඩි 5ක පමණ කාලයක් වහලා තියාගන්න ඕනේ. විනාඩි 5කට පමණ පස්සේ මෙන්න මේ විදිහට වතුරට පාට එකතු වුණාට පස්සේ මල් ටික හැන්දකින් හෙමීට අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මම බීම එකට අවශ්‍ය ප්‍රමාණයට සීනි, ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරලා කලවම් කර ගන්නවා. නිල් කටරොළු බීම කියලා කියන්නේ අහිතකර කෘත්‍රිම වර්ණක මුකුත්ම අඩංගු නැති ස්වභාවික බීම වර්ගයක්. තායිලන්තය, වියට්නාමය වැනි රටවල් වල මේ බීම එක ඉතාමත් ප්‍රසිද්ධයි. උණ රෝග, සෙම් රෝග පාලනය කරන්න, ඒ වගේම ආමාශය තුවාල සුව කරන්නත් මේ බීම එක ගොඩක් උදව් වෙනවා. දියවැඩියාව පාලනය කරන්න, ඇස් පෙනීම වර්ධනය කරන්න, චර්ම රෝග සුව කරන්න, මතක ශක්තිය දියුණු කරන්න වගේ දේවල් වලට මේ බීම එක ගොඩක් උදව් කරනවා. මේ විදිහට අපේ ශරීරයේ තියෙන ගොඩාක් ලෙඩ රෝගවලට හොඳ ඖෂධයක් තමයි මේ නිල් කටරොළු බීම එක කියලා කියන්නේ. ඊට පස්සේ හොඳට කලවම් කරගත්ත බීම එක මම මේ විදිහට වීදුරුවකට පෙරා ගන්නවා. ඊට පස්සේ ඒකටම මම දෙහි බිංදු 2ක් හෝ 3ක් ප්‍රමාණයක් එකතු කර ගන්නවා. දෙහි බිංදු 2 3ක් එකතු කරගත්තට පස්සේ බීම එක දම් පාටකට හැරෙනවා. ඊට පස්සේ ඒකටම මේ විදිහට කසකසායට ටිකකුත් එකතු කරගත්තාම බීම එක තවත් රසයි. මේ තියෙන්නේ මම නිල් කටරොළු මල් පාවිච්චි කරලා හදාගත්ත ඉතාමත් ගුණදායක බීම වර්ගයක්. ඉතින් ඔයාලත් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, comment කරන්න. අපි තව ඉස්සරහට මේ වගේ අලුත් රෙසිපි එකක් අරගෙන හම්බ වෙමු.